උදේට නැගිටිනවා. රැවුල කපලා දත් මදිනවා. කන්තෝරුවට යනවා. පියනුව කැන්ටිමට ඇරලා ගෙන්නගෙන දවල්ට කෑම කනවා. හවහට මේ ගුහාවටම ගාල් වෙනවා. එතන ඉඳන් ඇඳට වෙලා ඇහැ පියාන හිත හිත ඔහේ ඉන්නවා. ගීතසාර ඔරුවම් බානවා ඇහෙනවා. මංගලිකා හිනා වෙනවා. හෙලේනා කහිනවා. සොයිසා ගොරවනවා. එක එක සද්ද බද්ද. දැන් කිසි සද්දයක් නැත. ඇහැ ඇරලා බැලුවම ලයිට් නිමලා ඔක්කොමලා බුදි. මම විතරක් තනියෙන් ඇහැ ඇරගෙන අන්ධකාරේ. 12 කෝච්චිය යනවා රේල් පාරේ. ගිහින් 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 ඈත රටක නැතුව යනවා. සුරංගනා ලොවින් ඇවිත් සුරංගනාවියක් ඇඳේ දිගා වෙලා හෙමින් මගේ ඇඟේ වෙලෙයි. එතකොට මං දන්නේ නින්ද ගිහිල්ලා බව. පහුවෙනිදා ආයෙත් උදේට නැගිටිනවා. රැවුල කපලා දත් මදිනවා. කන්තෝරුවට යනවා. පියන්ව කැන්ටිමට ඇරලා ගෙන්නගෙන දවල්ට කෑම කනවා. ෆයිල් එනවා, ෆයිල් යනවා. හවහට මේ ගුහාවටම ගාල් වෙනවා. කන්තෝරුවට යනවා. හවහට මේ ගුහාවටම ආයි එනවා. කන්තෝරුවට යනවා. හවහට ආයි එනවා..